ආයුබෝවන් සූප යාත්‍රා වැඩසටහනට අදත් ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඇවිල්ලා ඉන්නේ PT ගාඩන් හෝටල් පරිශ්‍රයට. ඔයගොල්ලන්ට වෙනස්ම සලාඩ් එකක් තමයි අදත් මම හදන්න සූදානම් වෙලා තියෙන්නේ. ටිකක් වෙනස් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. මම ගෙනහැලා තියෙන එකට මෙතන වෝටර්මෙලන් වගේ දෙයක් පාවිච්චි කරලා තමයි මේ සලාඩ් එක හදන්නේ. අපි වෝටර්මෙලන් කනවා සාමාන්‍යයෙන් පළතුරක් විදිහට එහෙමත් නැත්නම් ජූස් එකක් විදිහට. අද මම ඔයගොල්ලන්ට වෝටර්මෙලන් සලාඩ් එකක් හදන්න තමයි කියලා දෙන්න හදන්නේ. මේක ඇත්තටම නිකමුත් නෙමෙයි. මේක ඇත්තටම ටිකක් කුක් කරලා තමයි මේ සලාඩ් එක හදන්නේ. අපි බලමු කොහොමද හදන්නේ සහ ඒ සඳහා අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවද කියලා. ඔව් ඒ සඳහා මම මෙතෙන්ට අරන් ආලා තියෙනවා වෝටර්මෙලන් කෑල්ලක්, ඒ වගේම ඔරෙන්ජ් ගෙඩියක්, ඒ වගේම පාස්ලි ටිකක් සහ සලාද කොළ ස්වල්පයක්, ඒ වගේම පෙටා චීස් සහ චෙරි ටොමැටෝස්, ඒ වගේම තමයි ඔරිගානෝ. ඉතාමත් පහසුවෙන් මේ වෙනකොට හොයාගන්න පුළුවන් ඔයගොල්ලන්ට සුපර් මාකට් වලින්. පෙපර්, එහෙමත් නැත්නම් ගම්බිරිස්, සෝල්ට්, ඔලිව් ඔයිල් සහ තඹගත්ත බීට්රූට් ගෙඩියක්. මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේ සලාඩ් එක හදාගන්න. එහෙනම් අපි බලමු කොහොමද මේ රසවත් සලාඩ් එක හදාගන්නේ කියලා. අපි ඉස්සෙල්ලම බලමු වෝටර්මෙලන් කෑල්ල කොහොමද මේක ග්‍රිල් කරගන්නේ කියලා. අපිට අවශ්‍ය වෙන්නේ ග්‍රිල් වෝටර්මෙලන්. අපි ඉස්සෙල්ලම මේකේ ස්ලයිස් එකක් කපා ගන්න අවශ්‍යයි. මේක පොත්ත ඉවත් කරගමු මේ ආකාරයට. අපිට පුළුවන් මේකේ මේ තියෙන ඇට ටිකත් හිමින් සැර ඉවත් කරගන්න. පිහිටුඩෙන් වගේ. ඔයගලන්ට පුළුවන් ප්‍රමාණයට පේන ටික ඔයගලන්ට ඉවත් කරගන්න පුළුවන්. අපි ඊළඟට සූදානම් වෙන්නේ මේක පොඩ්ඩක් අපිට සෝල්ට් පෙපර් ටිකක් දාලා සීසන් කරගන්න ඕනේ. අපි බලමු කොහොමද සීසන් කරගන්නේ කියලා. අපි සූදානම් වෙන්නේ අපි සීසන් කරගත්ත වෝටර්මෙලන් කෑල්ල එහෙමත් නැත්නම් කොමඩු කෑල්ල පොඩ්ඩක් ග්‍රිල් කරගන්න. අපි කියනවා පෑන් සීර් කරගන්නවා කියලා. අපි ඒකට දාලා මේ වෝටර්මෙලන් කෑල්ල පොඩ්ඩක් සීල් කරගන්න තමයි සූදානම් වෙන්නේ. අපි බලමු කොහොමද ඒක සීල් කරගන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම මේ රත් වෙච්ච පෑන් එකට ඔලිව් ඔයිල් ටිකක් එකතු කරගමු. අපිට පුළුවන් මේක මේ ආකාරයෙන් දාලා ග්‍රිල් කරගන්න. අපි දැන් ග්‍රිල් කරගත්ත වෝටර්මෙලන් කෑල්ල මෙතන සූදානම් වෙලා තියෙනවා. අපි සූදානම් වෙන්නේ මේක අපි වෙනම ප්ලේට් එකකට දාලා පොඩ්ඩක් නිවෙන්න තියන්න ඕනේ. මොකද අපි සලාඩ් එකක් හදන්නේ. මේක රස්නෙන් හදන්න බෑ. අනිත් ඒවා කෝල්ඩ් අයිටම් තමයි මේකට යන්නේ. ඒ නිසා අපි මේක ලිපෙන් අරගෙන පොඩ්ඩක් නිවෙන්න තියමු. ඔයගොල්ලෝ දැක්කා කොහොමද අපි වෝටර්මෙලන් කෑල්ල ග්‍රිල් කරගත්තේ කියලා. ඊළඟට සූදානම් වෙන්නේ අපි මෙතන තියෙන ඔරෙන්ජ් ගෙඩියක් සහ බීට්‍රූට්. අපි ඒක කපා ගැනීමට අවශ්‍යයි පොඩි කෑලි වලට. අපි බලමු කොහොමද ඒක කපා ගන්න කියලා. මෙතින් අපි කපාගත් ඔරෙන්ජ් ගෙඩිය අපි මේ බෝල් එකට එකතු කරගමු. අපිට අවශ්‍යයි ඒක අනිකුත් ද්‍රව්‍යත් එක්ක මැරිනේට් කරගන්න. එහෙම නැත්නම් සීසන් කරගන්න. අපිට පුළුවන් චෙරි ටොමැටෝ ටිකකුත් මේකට කපලා එකතු කරගන්න. අපි බලමු. චෙරි ටොමැටෝ ගෙඩි 5ක් විතර අපිට පුළුවන් දෙකට කපලා එකතු කරගන්න. මම ඉස්සෙල්ලා කිව්වා වගේ තමයි ඔයගොල්ලන්ට පුළුවන් මේ චෙරි ටොමැටෝ වෙනුවට අපි එදිනදා පාවිච්චි කරන ටොමැටෝස් පාවිච්චි කරන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් මැද ඉවත් කරගන්න. ඇට ටික ඉවත් කරලා ඒක පාවිච්චි කරන්න. ඊට පස්සේ අපිට අවශ්‍යයි අපි ගෙනල්ලා තියෙනවා මෙතෙන්ට පෙටා චීස් කෑල්ලක්. ඊට පොඩි කොටු වලට කපා ගමු. අපි කපාගත්ත පෙටා චීස් ටිකත් මේකට එකතු කරගමු. හරි. මේ දෙන්නේ අපි බලමු බීට්රූට් ගෙඩිය කොහොමද කපා ගන්න කියලා. අපි තඹගත්ත බීට්රූට් ගෙඩියක් තමයි මේ දෙන්නේ. අපිට ඔක්කොම අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට පුළුවන් නිකන් මේක ෆැන්සි කට්ටයක් වගේ කපා ගන්න. එම හැඩයක් නැහැ.
කපාගත්ත බීට්රූට් ටිකත් මේ ආකාරයෙන් අපි එකතු කරගමු මේ බෝල් එකට. හරි අපි බලමු කොහොමද මොනවද දාන්නේ කියලා සීසන් කරගන්න. මම මෙතෙන්ට ගෙනහැල්ලා තියෙනවා අපි ඔරිගානෝ ටිකක් ඇඩ් කරගන්නවා ටීස්පූන් භාගයක් වගේ. ඒ වගේම පෙපර් ඒ වගේම සෝල්ට් දාගත්තේ ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. ඒ වගේම තමයි අපි එකතු කරන ඔලිව් ඔයිල්. හරි අපිට පුළුවන් මේක මික්ස් කරගන්න මේ ද්‍රව්‍ය ටික එකතු කරලා ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න පෙටා චීස් වලට ලුණු එකතු කරාදී මොකද පෙටා චීස් පොඩ්ඩක් සෝල්ටි ගතියට තමයි තියෙන්නේ. අපි මේක පොඩ්ඩක් පැත්තකින් තියලා ඊළඟට අපිට අවශ්‍යයි මේ මෙලන් කෑල්ලත් කපා ගන්න. අපි බලමු මේක කපාගෙන කොහොමද මේක පිළිගන්වන්නේ කියලා. හරි අපි සූදානම් වෙන්නේ අපි ග්‍රිල් කරලා නිවෙන්න තිබ්බ මෙලන් කෑල්ල කපා ගන්න. අපි බලමු කොහොමද මෙලන් කෑල්ල කපා ගන්නේ කියලා. අපි සැලඩ් එකට ඕන කරන දේවල් ටික සූදානම් කරගෙන ඉවරයි. අපි බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ටිකක් වෙනස් ආකාරයකට තමයි මම මේක පිළිගන්නේ. ගොඩක් දෙනෙක් මික්ස් සැලඩ් එකක් තමයි සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නේ. නමුත් මම මේක ටිකක් වෙනස් ආකාරයකට arrange කරලා පිළිගන්නන්න තමයි සූදානම් වෙන්නේ. අපිට පුළුවන් මේ අපි කපාගත්ත වෝටර්මෙලන් කෑලි ටිකක් මේ ආකාරයෙන් තියාගන්න. අපි ඊළඟට සූදානම් වෙන්න අපි කපාගත්ත ඔරෙන්ජ් ටික දොඩම් ටික තියාගන්න මේකට. අපි බීට්රූට් ටිකත් මේක arrange කරගමු. ඊළඟට චෙරි ටොමැටෝස් ටිකක්. අපි ගෙනල්ලා තියෙන සලාද කොළ ටිකත් මේකට අපිට තියාගන්න පුළුවන්. අපි බලමු මේ ටිකත් තියලා ඔයගොල්ලන්ට පුළුවන් මෙහෙම සාමාන්‍ය කෑලි වලට කඩලා මේකට තියාගන්න. ඔයගොල්ලන්ට පුළුවන් ගෙදරදී හදනවා මේකට ගොටුකොළ වගේ දේවලුත් මේ විදිහට තියාගන්න. ගොටුකොළත් අපිට අමුයෙන් කන්න පුළුවන් කොළ జాතියක්. තමත් රසවත් පොඩි ස්පයිසි ගතියක් තියෙන දෙයක් තමයි ගොටුකොළ කියන්නේ. ගොටුකොළත් ඔයගොල්ලන්ට පුළුවන් මේකට මේ වගේ ගානිෂ් කරගන්න පාවිච්චි කරන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත සැලඩ් එක. ඔයගොල්ලොන්ටත් පුළුවන් සාමාන්‍ය රෑකට ලයිට් ඩයට් එකක් ගන්න ඕනි කියලා හිතනවනම් හදලා බලන්න. ඉතාමත් පහසුවෙන් හදන්න පුළුවන් දෙයක්. මොකද ගොඩක් ලොකු වියදමක් යන්නේ නැහැ මේක. ඉතාමත් හෙල්දි සැලඩ් එකක් කිව්වොත් නිවැරදි. ඔයගොල්ලන්ටත් පුළුවන් ගෙදරදී හදලා බලලා රස විඳින්න.